අල්ලන්න යන්නේ මගේ මාළු ටික. එන්න අපි ආ. මේ අපේ අවුට්ඩෝර් පොන්ඩ් එක. ඔයාලා පේනවා ඇති, මං එනවා මං පෙන්නන්න. අපේ ඩියෝනුයි අපේ සයන් බෝයි දෙන්නම ඉන්නවා. ගැම්ම තමයි ඉතින්. කොල්ලනේ අපේ මේ අවුට්ඩෝර් පොන්ඩ් එකක් තියෙනවා. අපි මේ වත්තල දොරලක බලාගෙන එයාලා තමයි අපේ ස්පොන්සර් එක. දැන් අල්ලගන්න එක තමයි කේස් එක. අපේ ඉන්නවා කැට්ෆිෂ් දෙන්නෙකුයි ඔස්කර්ස් දෙන්නෙකුයි. ටයිගර් ඔස්කර්ස්ලා ස්පොන්සර් එකත් එක්ක අපි ගාලා කියන්න යන්නේ. නැට්ට පැටලුණා තමයි ඉතින් පස්සේ තමයි එන්නේ. කැට්ෆිෂ් මෙහාට ගේන්න ගායිස්. අපේ කැමරා එකෙන් තමයි අපි වෙනන්නේ. ගායිස් ඔයාලට පුළුවන් විදියට අල්ලන්න පුළුවන්. අල්ලන්න පෙන්නනවා. දෙන්නම අල්ලන්න පුළුවන් විදියට පෙන්නනවා. ගායිස් එක්කෙනෙක් අල්ලගත්තා ගායිස්. මෙන්න ගායිස් ඉන්නවා අපේ ටයිගර් ඔස්කර් කෙනෙක්. පළවෙනි මේ ලස්සනට ඉන්න අපි අයව දාමු දැන්. එයා ලස්සනයි. එක්කෙනෙක් 1000 2000 1000 එක්කෙනෙක් මීඩියම් සයිස්. මේ ව්ලොග් එකක් අපි පටන් අරගෙන ඉන්නේ. මං ඔයාලට ගායිස් පෙන්නුවා මගේ ටුවර් එක ඔයාලා හරි මාළු ටික බලන්න බැරි වුණා. ගායිස් අයියෝ. ගායිස් මෙයාලා එන්න ෆාස්ට් ගායිස්. ඌ ගායිස් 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 අපේ කැට්ෆිෂ් කෙනෙක්, අපේ කැට්ෆිෂ්. කැට්ෆිෂ්. ඔයාලා පේනවද දැන්? දැක්කද මෙයා නටන ගායිස් මේ? ලං කරන්න. එයාලා එහෙනම් ෆයින් එහෙම දක්ෂයි. ඔයාලා පේනවද මේ නෙළුම් මල් ඔක්කොම ටික දාලා තියෙන්නේ. මේ මෙයාලා ඔව් බලාගෙන. මෙයාලා ඔහොම හිටියා එහෙනම් භයානකයි. අයියෝ. අල්ලගන්නත් බෑ. ආ ගායිස් ආ ඔන්න තව එකෙක් එයාලා අල්ලගන්න බෑ ගායිස්. ගායිස් ඔයාලා පේනවා ඇති ඔයාලා තව අවුට්ඩෝර් පොන්ඩ් එක පටන් ගන්නවා නම් ඔයාලට කරන්න තියෙන්නේ ලොග් එකක් ගන්න ලස්සන. ලොග් එක ගන්න නැතත් ප්‍රශ්නයක් නෑ. ලස්සන හදාගෙන වෝටර් ප්‍රූෆ් ටයිට් ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මානෙල් හිටවලා තියෙනවා. හොඳට ඇක්වැටික් ප්ලාන්ට්ස් ගන්න ගායිස්. ඔයාලා මං කියලා තියෙනවා ගිය පාර ව්ලොග් එකේ අපි බිස්නස් හදලා තියෙනවා DDS Pet Aquarium කියලා. ඒක තාම හදන ගමන් මාළු බෝ කරාට පස්සේ ඔයාලා ඇවිල්ලා ගන්න පුළුවන් බංගදෙනිය. අපි ඔයාලා ලොකේෂන් ඔක්කොම දාන්න. එතකන් දැන්ට මං දැන්ට අද ව්ලොග් එක නවත්තනවා. ඒක හින්දා let's go, peace..